ඉතින් ආයුබෝවන් හැම දෙනාටම. ඔන්න අපි ඇවිල්ලා ඉන්නවා කිරිමැටියල විද්‍යාලීය ක්‍රීඩාංගණයට 2025 101 අභිමන් වසන්ත උළෙලත් එක්ක සහභාගී වෙලා. ඉතින් අද කිට් එකේ නෑ. ඉතින් සරමයි කමිසේ නැතුව උදේම ආවා. මොකද එනවුස් එක යන්න තියෙනවා අපේ 101 අධ්‍යාපන ආයතන නිර්මාතෘ තක්ෂිලා අයියාගේ මූලිකත්වයේ, ඒ කියන්නේ සහෘද ජනතාවගේ සහයෝගයෙන් පවත්වනු ලබන වසන්ත උළෙල එක සහභාගී වෙලා තිබෙනවා. ඉතින් අද දවසේ වසන්ත උළෙලවල් දෙකක් කට වැඩි සංඛ්‍යාවක් ආරාධනා තිබ්බත් එව්වට සහභාගී වෙන්න හැකියාවක් ලැබුණ නෑ. ඉතින් සමාව වෙන්න ඕනේ. ලබන වසරේ අනිවාර්යෙන් ඔයාලගේ බක්මහ උළෙල හැඩ කිරීමට හඬින් රස මවන්න මං ඔයාලගේ පුරවරයට එනවා. එහෙම එනවා. අනිවාර්යෙන් එහෙම එනකොට අපි සූදානම් වෙනවා අද දවස පුරාවට මේ ක්‍රීඩා පිටිය සුන්දර කිරීමට සූදානම්වෙන් ඉන්න. අපි දැන් සූදානම් වෙන්නේ ගමරා දිවීමේ තරඟය ආරම්භ කිරීමටයි. අද මාත් එක්ක රැඳිලා ඉන්න. අද දවස පුරාවටම තරඟ ඔයාලත් එක්ක බෙදා ගන්න මං සූදානම් වෙනවා. ගමහරා දිවීමේ තරඟය ආරම්භක ස්ථානයට ඇවිල්ලා තියෙන්නේ. ඉන් අනතුරුව 101 අභිමන් වසන්ත උදානයේ ගමහරා දිවීමේ කාන්තා තරඟයයි ආරම්භ වෙලා තිබෙන්නේ. ආරම්භක දසුන් මේ අවස්ථාවේදී නිමවනකොට රචින් නාද ඈතින් පුපුරනකොට සූදානම් වෙනවා කාන්තා ගමහරා දිවීමේ තරඟය මේ අවස්ථාවේදී ආරම්භ කිරීමට. කාන්තා ගමහරා ප්‍රදේශවාසී හිතවතුනි හිතවතියනි, මේ අවස්ථාවේදී කාන්තා ගමරහා දිවීමේ තරඟය ආරම්භ වී තිබෙන ආකාරය. ඔන්න කාන්තා ගමරහා දිවීමේ තරඟය අවසන් කරා. ඊට පස්සේ දැන් එක එක්කෙනා ඔන්න දුවගෙන එනවා. අපි බලමු දුවගෙන එන විදිය. සූදානම් වෙන්නේ මේ වෙනකොට පිරිමි ගමරහා දිවීමේ තරඟයත් ආරම්භ කිරීමට. බලමු. තරඟ රැසක් ආරම්භ කිරීමට සූදානම් වෙනවා. දැන් එනවා එකක් දෙන්න යන්නේ මේ ගමහරා දිවීමේ පිරිමි තරඟය ආරම්භ. ආදරණීය හිතවතුනි හිතවතියනි, මීළඟට අපි සූදානම් වෙනවා 101 අභිමන් වසන්ත උදානයේ පිරිමි ගමහරා දිවීමේ තරඟය ආරම්භ කිරීමට. එසේම එම තරඟය සඳහා තරඟ වදින සියලු දෙනාම තරඟ ආරම්භ ස්ථානයට පැමිණෙන්න. තරඟ ආරම්භක ස්ථානයට පැමිණි විගස අපි සූදානම් වෙනවා පිරිමි ගමහරා දිවීමේ තරඟය ආරම්භ කිරීමට. දැන් ඉන්නේ සහේෂ් කවුද? ප්‍රචාරයක් කියන්නේ ලේසි එකක් නෙමෙයි, වොයිස් කෙලින්ම ඩැමේජ් මං නම් හිතන්නේ ඉතින්. ඒ හොඳ වෙලාවට මං එනවුසින් නවත්තන්නනේ හදන්නේ. දැන් දෙසැම්බර් වෙනකන් කොහොමත් එනවුසින් කියන එක නවත්තනවා. ඉතින් අවුලක් නෑ. වොයිස්. හෙට විතරක් ටිකක් තියෙනවා. ගමහරා දීමේ තරඟ ඉවරයි. දැන් පෙන්නන්නද? ගමහරා දීමේ තරඟ ගරඟ වදිනකොට පොඩි එක්කෙනෙක් පැනලා ඉස්සරහ ලොරියක. ඉතින් කැලෑ පාරක වාගේ ගියේ. වැදුනා ඉතින්. ඔහොම තමයි. පොඩි එකා බේර ගන්නත් එක. මං හිතන්නේ උදේ තරඟ ආරම්භ වෙලා දැන් ටික ටික සෙනඟ එනවා. කඩ දානවා. ඉතින් මේ ඉන්නේ අපේ තක්ෂිලයාගේ හොඳම යාළුවා. ඒ කට්ටිය එකතු වෙලා තමයි ඉතින් ඒගොල්ලෝ මහන්සි වෙනවා. මෙයාලා විතරක් නෙමෙයි ගමේම මිනිස්සු ඒ වගේ පුංචි පැටව් වගයක් හිටියා. පුංචි මල්ලිලා ආයේ මේ සේරම කොල්ලෝ ටික ඉතින් ගෙන බාර දීලා ඒ කියන්නේ ලස්සනටම වැඩේ කරලා තියෙනවා. අලියට අඳින අපේ මල්ලිලා සෙට් එක. අලියා අඳින. මේ මාධවි මිස්ගේ වීඩියෝ එකක් ගහගන්න. හරි හරි. පාසල තුළට ඇතුල් වෙන්න එපා කවුරුත්. ඒ මතක් කිරීම කවුරුත් සිහිපත් කරගන්න. මොකද පාසල් බැලුම් පිපිරීමේ තරගය ආරම්භ කරන්න යන පුංචි පැටවුගේ. ලබා දුන්නේ කුලේ සුගතාව සුමරසාර මහ ආරම්භ කරන්නට. ටින් කැඩීමේ තරගය මේ පැත්තේ වෙනවා. අපේ කොල්ලෝ සෙට් එකේ සූදානම්වෙන් ඉන්නවා. තරගයට සහභාගි වෙන හැමෝටම සුන්දර තරගයක් දෙන්න. කැන්ටිම පැත්තට ආවා චුට්ටක්. කැන්ටින් කියන්නේ හැමතැනම කඩ තියෙනවා. ඒත් එක්ක චුට්ටක්. ඔයාලා මෙයාව අඳුරනවත් නැති අර මේ කලින් කොල්ලා චොර වුණා ඒ වගේ මෙයාගේ චොර වුණා මම මගේ ඉතින් ගැලවුණා එතන. අවුලක් නෑ. කලනේ ඉතින් දක්ෂ නිවේදකයෙක්. අද අපේ පුරවරේ අපි එකට ඉස්කෝලේ ගියේ. ඉස්කෝලේ ගිය පාසලේම ක්‍රීඩා පිටියේ අපේ සහෝදරයා තක්ෂිලා අයියා.. ඔයාලා එකතු වෙලා මේ කරන එයාගේ අධ්‍යාපන ආයතනය 101 අධ්‍යාපන ආයතනයේ මූලිකත්වයේ සහයෝගයෙන් ඒ වගේම සහෘද ජනතාව ගමේ හැමෝම එකමුතුව පවත්වනු ලබන ලස්සන බක්මහ උළෙල. මෙතෙන්ට වෙලා ඉඳලා බෑ දැන්. මේ ගොඩක් වෙලා වෙන ඒවා බලන් හිටියා. ඇඳුම දාගෙන ඉන්න ඕනේ. වෙනස් දෙයක් ගන්න එපා. ඇඳුම දාගන්න කියලා යන්නේ සෙට් එක එකතු වෙලා දැන්. වෙනස් එක ගන්න බෑ. නෙමෙයි කියලා දියේ පිපෙන මලකුන් නෙමෙයි කියලා. දෙවෙනි කිය දෙනවා මේ පුංචි තමයි ඉතින් සූදානම් කරලා තිබෙන්නේ ඔබට ඒ තරගය සඳහා ඉදිරිපත් වෙන්න. අතන ඇනවුන්ස් එක දාලා චූට්ටක් මේ පැත්තේ ආපුවා තමන් අඟුරුවාගල වසන්ත උළෙලක් තියෙනවා. ඒකට සහභාගී වුණා. ලස්සන වසන්ත උළෙලක්. කොට්ටාපුර තරගයේ මේ වන විට ඇනවුන්ස් කරා. දැන් මේ වෙනකොට මං හිතන්නේ මේ කම් බැදීමේ තරගය ආරම්භ වෙලා තිබෙන්නේ. අපි සූදානම් වන්නේ 101 අභිමන් උළෙලේ අවසන් අවුරුදු කුමාරිය වශයෙන්. හුසේනා 2026 කිරිමැටියාව විද්‍යාලීය භූමිය තුළ පැවැත්වුණු 101 අභිමන් වසන්ත උළෙලේ අවුරුදු කුමාරිය ලෙස කිරුළ දරන්නේ කවුද? තරුචි දිල්ෂානිද? ඩිලක්ෂිද? පැහැසරාද? වටේ ඉන්න කට්ටිය කියමුකෝ බලන්න කවුද කිරුළ දරන්නේ? පැහැසරා කියනවා මේ පැත්තෙන්. මේ පැත්තෙන් කවුද කියන්නේ? පුංචි බබා. එසේ නම් 101 අභිමන් වසන්ත උළෙලේ අවුරුදු කුමාරිය ලෙස කිරුළු දරන්නේ අභිෂෙක්ස් ලබන්නේ කෙසරෙන්ඩි පැහැසරා. ඔබයි ගහන්නකො ලස්සන අබ්බේ සංවාදයක්. තරගයක් තිබ්බා. එහෙනම් අපි සම්බන්ධ තරගයක් කුඩා දරුවන්ගේ. රාත්‍රී අඟුරුවාගල ප්‍රදේශයේ අපි ප්‍රදර්ශන තරගයක් තිබ්බට අයිති ගුරුතුමිය අපි යන්න ඕනේ හින්දා සූදානම් ජයග්‍රාහක කණ්ඩායම් දෙකට පිරිමි සහ.